මොකා? හරි මං දැන් කටින් ඇහුවානේ. කටින් කියනවා කටින්. කෑල්ල හම්බෙන්න ආවේ. ඈ? කෑල්ල හම්බෙන්න. ඔබට කුමන හෝ මත්ද්‍රව්‍යකින් මිදීමට අවශ්‍යද? මේක නිකම්ම නිකම් ප්‍රතිකාරයක් නොවේ. බටහිර වෛද්‍ය ප්‍රතිකාර මගින් මනෝ ප්‍රතිකාර චිකිත්සන තුළින් අපහසුවකින් තොරව ඉන් මිදීමට දෙවරක් නොසිතා දැන්ම අමතන්න දශක දෙකකට වැඩි විශ්වාසනීය සේවය ඔක්ස්ෆර්ඩ් ලංකා මෙඩිකල්. පොඩි ළමයා මොකද අද මෙහෙ පාකේ කරන්නේ? ළමයා කියන්න නෑ එපා අංකල්. දැන් ඔය ළමයාට ළමයා කියන්නේ නැතුව වෙන මොකක් කියන්නද ළමයා? කාගේද මේ? කවුද මේ පොඩි ළමයින්ට ඇතුළට එන්න දුන්නේ අද? පොඩි? මු හොඳ පොඩි. කෑල්ල හම්බෙන්න ඇවිත් ඉන්නේ. කෑල්ල? යකෝ මූම කෑල්ලයි. මුන්ටත් කෑල්ල ඉන්නවද? පලයන් පලයන් පුතේ පලයන් ගෙදර පලයන්. අනේ එහෙම කරන්න නෑ එපා මාම දහම් පාසල් යනවා කියලා හෙන ගේමක් දීලා කෙල්ලව ගෙදරින් පන්නගත්තේ. උඹ මොන ශ්‍රේණියේද ඉන්නේ? නවයේ. නවයේ? පල ගෙදර. පලයන්. අනේ මාම මේ තෑග්ගකුත් ගෙනාවා එයාට දෙන්න. මොකද්ද? අනුමාන ප්‍රශ්න පත්‍රයක්ද? පල පල පල. යකෝ. ඇයි මාම එහෙම කරන්නේ? අද එයා නායක මගේ පපුව පැලෙලා මැරෙයි මාමේ. පපුව පැලෙලා මැරෙන්න මොකද උඹ කාන්තක අශ්වයද? පල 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 ගෙදර. දූපියන් අර හෙට. දෙන්නටම ආත්ම දකයන් කෑල්ල සෙට් වෙන්නේ නැති වෙයි හොඳේ. අද ඉස්කෝලේ දවසක් වුණා නම් උඹලට ඇඹරෙන්නේ නෑ ඩා..